වෙනදා වගේම අදත් රසලිය බලන ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මගේ යාළුවන්ට කියලා දෙන්න හිතුවේ රසම රස බිත්තර බිරියානි එකක් රයිස් කුකර් එකේ ඉක්මනට හදාගන්නේ කොහොමද කියලා. මේ බිරියානි එක මම හදන්න හිතුවේ බාස්මති හාල් වලින්. මම මෙතන බාස්මති හාල් ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. මුලින්ම මේ හාල් ටික හොඳින් සෝදලා පැය භාගයක් පෙඟෙන්න තියන්න ඕන. හාල් ටික පෙඟෙන්න තියලා බිරියානියකට අවශ්‍ය කරන අනිත් දේවල් ටික මම ලෑස්ති කරගන්නවා. මුලින්ම මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා රත් කරගන්නවා. දැන් මේකට පොල් තෙල් මේස් හැඳි 5ක් විතර දාගන්නවා. දැන් තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩි 3ක් මේ විදිහට කපලා තෙල් එකට දාගන්නවා. දැන් මේ ටික හොඳට තෙලෙන් බැද ගන්නවා. විනාඩි කිහිපයක් මේ වගේ හැඳි ගන්න ගමන් මේ ටික බැද ගන්න ඕන. ඔන්න දැන් බීලුණු ටික මේ වගේ හොඳට බැදිලා තියෙනවා. දැන් මේ ටික තෙල් එකෙන් අයින් කරලා තෙල් බේරෙන්න තියන්න ඕන. ඊට පස්සේ තම්බලා කටු ඉවත් කරලා ගත්ත බිත්තර 8ක් මේ තෙල් එකටම දාලා මේ විදිහට බැද ගන්නවා. මේ වගේ රන්වන් පාටට බැදුනට පස්සේ මේකත් තෙල් එකෙන් අයින් කරගන්නවා. ඊට පස්සේ මේ පෑන් එකටම කුරුඳු කෑල්ලක්, බේ ලීෆ් දෙකක්, සූදුරු තේ හැන්දක්, කරඳ මුංගු 3ක් සහ කරාමුණටි 2ක් දාගන්නවා. දාලා පොඩ්ඩක් බැදෙන්න තියෙනවා. ඊට පස්සේ අඟලක විතර ඉඟුරු කෑල්ලක්, සුදු ලුණු බික් 4ක් මේ විදිහට පොඩියට තල්ලා අරගෙන තියෙනවා. දැන් මේ ටිකත් මේකටම දාගන්නවා. දාලා පොඩ්ඩක් කලවම් කරගන්නවා. දැන් මේ වගේ කපාගත්ත අමු මිරිස් කලල් 4කුත් මේකට දාගන්නවා. තව පොඩියට කපාගත්ත බීලුණු ගෙඩි එකකුත් මේකට දානවා. දාලා හොඳට කලවම් කරනවා. විනාඩියක් විතර ලුණු ටික බැදුනට පස්සේ තක්කාලි ගෙඩි දෙකක් මේ විදිහට පොඩියට කපලා මේකට දාලා මේ වගේ හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මේ ටිකත් හොඳට බැදෙන්න තියෙනවා. බැදුනට පස්සේ කහගුඩු තේ හැඳි භාගයක් දාගෙන මිරිස් කුඩු තේ හැඳි එකකුත් දාගන්නවා. ගරම් මසාලා තේ හැඳි එකමාරකුත් දානවා. තව බිරියානි මසාලා මේස හැඳි දෙකකුත් මම මේකට දාගන්නවා. දාලා මේ ටික මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ කොත්තමල්ලි කොළ ටිකක් සහ මිංචි කොළ ටිකක් පොඩියට කපලා මේකට දාගන්නවා. පොඩ්ඩක් කලවම් කරලා ප්ලේන් යෝගට් කෝප්ප භාගයක් මේකට දානවා. කර්ඩ් උනත් දාගන්න පුළුවන්. දාලා හොඳට කලවම් කරලා තව වතුර මේස හැඳි දෙකකුත් දාලා විනාඩි කිහිපයක් මීඩියම් හීට් එකේ උයා ගන්නවා.
මේ වෙලාවේ මම ලුණු ටිකකුත් දාගන්නවා. රස අනුව ලුණු එකතු කරගන්න. ඊට පස්සේ මේකට වතුර කෝප්ප දෙකක් දාලා මේ වගේ කලවම් කරගන්නවා. ඊට පස්සේ ලිප ඕෆ් කරගෙන සෝදලා පෙඟෙන්න තියාගත්ත හාල් ටික මේ විදිහට දාලා මම මේ බත් එකට වතුර තියාගත්තේ හාල් එකට පොඩ්ඩක් වැඩියෙන්. ඒකට උඩින් තම්බලා බැදගත්ත බිත්තර ටික තියාගන්නවා. ඊට පස්සේ කොත්තමල්ලි සහ මිංචි කොළ ටිකත් උඩින් දාලා මෙල්ට් කරගත්ත බටර් මේස හැන්දකුත් දාගන්නවා. බටර් වෙනුවට ඔයාලට තියෙනවා නම් ගී ටිකක් උනත් එකතු කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් වෙනදා උයන බත් එකට තියාගත්ත වතුර ප්‍රමාණයට වඩා අඩුවෙන් තමයි මේ වෙලාවේ මේ හාල් එකට තියාගන්න ඕන. මොකද හාල් එකත් පිඟිලානේ තියෙන්නේ. වතුර වැඩි වුණොත් බත් එක බෙරි වෙන්න බලනවා. දැන් ඔන්න මම මේ හදාගත්ත මිශ්‍රණය රයිස් කුකර් එකට දාගන්නවා. මොකද මම බත් එක උයන්නේ රයිස් කුකර් එකේ නිසා. කැමති නම් ලිපේම තියලා බත් එක උයා ගන්නත් පුළුවන්. ඕන දැන් මම රයිස් කුකර් එකට හාල් ටික දාගෙන මේ විදිහට උඩින් බිත්තර ටික තියලා බෙදලා ගත්ත ලුණු ටික උඩින් දාගන්නවා. දාලා ඔන්න රයිස් කුකර් එකේම මේක උයා ගන්නවා. මුලින්ම බිරියානි හදන කෙනෙක්ට මේ ක්‍රමය ගොඩක් ලේසි. ඉතින් ඔන්න දැන් මගේ බිරියානි එක උයාගෙන ඉවරයි. බිරියානි මල් කලරින් මුකුත් නැතුව තමයි මම මේ බිරියානි එක හැදුවේ. දැන් මේ විදිහට පොඩ්ඩක් කලවම් කරලා රයිස් කුකර් එක ඕෆ් කරලා තව විනාඩි දෙකක් මේක වහලා තියෙනවා. මම හිතනවා මේ ක්‍රමය ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම රසලියට සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් ගොඩක් ආදරෙන් මතක් කරනවා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.